ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් අපේ රූපවාහිනී අධ්‍යාපනික සත්කාරය ගුරුගෙදර වැඩසටහන සමග එකතු වන්නේ 11 ශ්‍රේණිය සිංහල භාෂාව සාහිත්‍ය පොතේ ඇති රසවත් කෙටි කතාවක් වන වතුරමල කෙටි කතාව සමගි. ආදරණීය දරුවනේ අපේ අපේක්ෂාව වතුරමල කෙටි කතාව රස විඳීම ඒත් සමග කෙටි කතාව තුළින් විවරණය වන සමාජ පරිසර ආදී දේවල් හඳුනා ගැනීම ඒත් සමගම මතු දවසක ඔබේ නිර්මාණ ජීවිතයට යම් ආකාරයක අත්වලක් සපුරාලීම. පුතේ කතාවට ප්‍රවේශ වෙන්න පෙර අපි මූලික වශයෙන් හඳුනා ගනිමු අපේ නිපුණතා සහ නිපුණතා මට්ටම් මොනවද යන වග. බලන්න පුතේ ඔබට පේනවා මුලින්ම අපේ නිපුණතාව. නිපුණතා විදියට සඳහන් වෙලා තියෙන පුතේ රසඥතා වර්ධනය සඳහා සාහිත්‍ය නිර්මාණ පරිශීලනය කරයි යන නිපුණතාව. අපි අනතුරුව ප්‍රවේශ වෙමු නිපුණතා මට්ටමට. නිපුණතා මට්ටම විදිහට ඔබට දකින්න පුළුවන්කම ලැබෙන්නේ පුතේ සාහිත්‍ය නිර්මාණ පරිශීලනයෙන් හඳුනාගත් මානව අත්දැකීම් ප්‍රකාශ කරයි යන නිපුණතා මට්ටම. අපි කෙටි කතාව රසවින්දනය කරලා අවසානයේදී මේ නිපුණතා මට්ටම් වෙත ළඟා වීම බලාපොරොත්තු වෙනවා. පුතේ ඊළඟට තවත් වැදගත් ප්‍රවේශයකට යොමු වන්න අපි සූදානම් වෙන්නේ ඒ තමයි මේ කෙටි කතාව තුල තියෙන අරමුණු. එහෙම නැත්නම් මේ කෙටි කතාව හැදෑරීම කෙටි කතාව රසවින්දනය කිරීම තුල අප සපුරාගත යුතු ඉගෙනුම් ඵල පිළිබඳව අවබෝධයක් ලබන්න. පුතේ ඒ අනුව බලන්නකෝ ඔබට දකින්න පුළුවන්කම ලැබෙනවා අපි සාක්ෂාත් කර ගැනීමට අපේක්ෂා කරන පළවෙනි ඉගෙනුම් ඵලය. ඒ තමයි කෙටි කතා නිර්මාණයට සුදුසු අත්දැකීම් තෝරා ගනී යන ඉගෙනුම් ඵලය. ඊළඟට පුතේ අපි යනවා අපේ දෙවෙනි ඉගෙනුම් ඵලය වෙත සාර්ථක කෙටි කතාවක තිබිය යුතු අංග පැහැදිලි කරයි. ඊළඟට අපි යනවා අපේ තුන්වන කරුණ වෙත කෙටි කතාවේ තේමාවට උචිත ලෙස සිද්ධිහා චරිත ගොනු කරයි. ඊළඟට දරුවනේ අවසාන අපි බලාපොරොත්තු වන දේ පාඩම අවසන් වුණාට පස්සේ මේ සියල්ලේ අවසාන ප්‍රතිඵලය තමයි කෙටි කතා නිර්මාණය කරයි. ඔබ යම් දවසක නිර්මාණකරුවෙක් වෙනකොට මෙන්න මේ ඉගෙනුම් ඵල සාක්ෂාත් වන ආකාරයට තමයි ඔබට අද දවසේ මේ පාඩම සපුරා දෙන්න උත්සාහ කරන්නේ. හොඳයි. පුතේ අපි මුලින්ම හඳුනාගත යුතු වෙනවා වතුරමල කියන කෙටි කතාව රසවින්දනය කරන්න පෙර කෙටි කතාවක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව. ඔබට දකින්න පුළුවන්කම ලැබෙනවා පුතේ මේ කෙටි කතාව මූලික වශයෙන් හඳුන්වලා තියෙන විවිධ අන්වර්ථ නාම. ඔබ අහලා තියෙන්නේ කෙටි කතායන නම පමණයි නේද? නමුත් කෙටි කතාව මුලින්ම විවහාර වෙලා තියෙන පුතේ කෙටි ආඛ්‍යායන යන වචනේ. ඊළඟ පුතේ තේරුම් ගන්න ආඛ්‍යායනයන්ෙන් අර්ථ ගැන්වෙන්නේ නිර්මාණයක් යන්න. ඒතර කෙටි නිර්මාණය තමයි පෙරදී කෙටි කතාව කියලා විවහාර කරලා තියෙන්නේ. ඊළඟට අපි යනවා දරුවනේ දෙවෙනි කතාවට. ඒ තමයි කොට කතා. කොට කතා කියලා කාලයක් කෙටි කතාව අන්වර්ථ ගන්වලා තියෙනවා. අනතුරුව ඔබට පේනවා තවත් නමක් ඒ තමයි සිඟිති කතා. එතකොට කෙටි ආඛ්‍යායන, කොට කතා, සිඟිති කතා මේ අන්වර්ථ නාම සියල්ලෙන්ම හොඳට මතක තියාගන්න අර්ථකථනය කරන්නේ ඔබට සමීප මේ අපූර්ව කලාංගය වන කෙටි කතාව පිළිබඳවයි. මේ නම් තුන අපේ දරුවෝ මතක තියාගන්න පුතේ ඒත් එක්කම මතක තියාගන්න ඕනේ මේ කෙටි කියන වචනය, ඒ වගේම කොට කියන වචනය, සිඟිති කියන වචනය
මතක තබා ගන්න පාඩම ඉදිරියට යනකොට අපිට සියල්ල පිළිබඳව තොරතුරු ලබා ගන්න දැනුවත් වෙන්න පුළුවන්. හොඳයි. පුතේ ඊළඟට දැන් අපි කතා කරන්න හදන්නේ තවත් ඊටාම වැදගත් මාතෘකාවක්. බලන්නකෝ. ඒ තමයි කෙටි කතාව සම්බන්ධයෙන් විවිධ විචාරකයෝ ඉදිරිපත් කරලා තිබෙන විචාරක මත. කොහොමද මෙවැනි විචාරක මතයක් කෙටි කතාවත් එක්ක ගොඩනැගෙන්නේ? ඒකට හේතුව තමයි කෙටි කතාව විශ්වීය මාධ්‍යයක්. ඒ කියන්නේ පුතේ එක රටකට ජන සමාජයකට පමණක් සීමා නොවි ලොව බොහෝ රටවල ව්‍යාප්ත ප්‍රචලිත කලාංගයක්. ඒ නිසා තමයි දෙස් විදෙස් කවුරුත් මේ ආකාරයට කෙටි කතාව පිළිබඳව කතා කරලා තියෙන්නේ. මම මුලින්ම ඔබට ඉදිරිපත් කරන්න පුතේ එලරි සෙච්වික් කියන කෙටි කතා කරුවගෙත් ඇන්ටන් චෙකොප් කියන කෙටි කතා කරුවගෙත් ප්‍රධාන නිර්වචන දෙකක්. මේකේ උඩ නිර්වචනය බැලුවොත් කෙටි කතාව තුරංග තරංගයක් වැනිය වඩා වැදගත් වන්නේ ආරම්භය හා අවසානයයි. දරුවෝ දන්නවා තුරංග තරංගයක් කියන්නේ මොකක්ද කියලා? තුරංග තරංගයක් කියන්නේ අශ්වයින් එකතු වෙලා කරන පුතේ ධාවන තරංගයක්. අශ්වයින් යොදාගෙන කරන ධාවන තරංගයක්. මේ ධාවන තරංගය ආරම්භ වනකොට වැදගත්ම දේ තමයි ඉක්මන් ආරම්භය. ඊළඟ මේ ධාවන තරංගයේදී ඊළඟට අපේක්ෂා කරන්නේ ඉක්මන් අවසානයි. එතකොට ඉක්මනින් ආරම්භ කරලා ඉක්මනින් අවසන් කරන්න නම් ධාවනය මක් වෙන්න ඕනිද? වේගවත් වෙන්න ඕනි. හොඳට මතක තියාගන්න. මාර මුලින් සඳහන් කළ පරිදි පුතේ කෙටි කතාවක කෙටිභාවය ආරක්ෂා වෙන්නේ එහෙම නැත්නම් සංක්ෂිප්ත බව ආරක්ෂා වෙන්නේ පාඨකයාට ඉතා ඉක්මනින් කතාව සාණේ දකින්න පුළුවන්කම ලැබීම තුලින්. ඒ අනුව කෙටි කතාවේ සියලු මූලිකාංග නොයසේනම් කතාංග සියල්ල සම්පාදනය වෙනවා. ඊළඟට අපි යන්න හදන්නේ පුතේ ඇන්ටන් චෙකොප් සූරීන්ගේ තවත් කෙටි කතා නිර්වචනයකට. ඒ තමයි එක හුස්මට කියවා අවසන් කළ හැකි කතා කෙටි කතාවේ. ගොඩක් වෙලාවට දරුවනේ කෙටි කතාවක අපේක්ෂා කරන මූලිකම දෙයක් තමයි රසය කියන එක. ඒතර කතාව ආරම්භය ඒ වගේම කතාව ගලා යාම සහ කතාව සානේදී පාඨකයාට දැනෙන රසය ඒකාකාරීව දැනිලා ඉක්මනින්ම නැවත අපි කියන්නේ කතාව කියවලා අවසන් කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි කෙටි කතාව. ඔබට පේනවා මේ සියල්ල විශ්වීය මත. විශ්ව කෙටි කතාව සම්බන්ධයෙන් ගොඩනැගිච්ච මතවාද. ඊළඟට ඒ කාරණා දෙකත් අපි මතකයේ තියාගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ කෙටි කතාවක මූලික ලක්ෂණය හඳුන ගන්න. ඔබට මාතින් මූලික ලක්ෂණය පිළිබඳව යම් ඉඟියක් ලැබුණා. මම ඔබට කිව්වා කෙටි කොට සිඟිති කියන වචන මතක් කරගන්න කියලා. මතක තියාගන්න කියලා. මෙන්න කෙටි කතාවක මූලිකම ලක්ෂණය තමයි සංක්ෂිප්ත බව. එහෙම නැත්නම් අපි කියන කෙටි බව. කතාව මුලට කෙටි කියන වචනේ යොදලා අපේක්ෂා කරන්නේ පාඨකයට මෙන්න මේ මූලිකාංගය පිළිබඳව අවබෝධයක් ලබා දෙන්න. ගොඩක් වෙලාවට පුතේ ගොඩක් අය මේ කෙටි කතාවේ සංක්ෂිප්තභාවය මන බලන සාධකයේ බවට පත් කරගන්න උත්සාහ කරන්නේ පිටු ගණන. නමුත් කෙටි කතාවක සංක්ෂිප්තභාවය මන බලන සාධකය පිටු ගණන නොව පෙර කී නිර්වචන දෙකෙන් පැහැදිලි වුණා. ඒක කතාවේ ගලා යාම මුල් කරගෙන ගොඩනැගෙන්නක් වෙන බව. බලන්නකො මේ කදිම නිර්වචනය. එය මන බලන සාධකයේ පිටු ගණන නොව කතාවේ ගලා යාමයි. පාඨකයාට ඉතා ඉක්මනින් කතාව කියවා අවසන් කළ හැකි නම් එය සංක්ෂිප්ත බවයි. මතක් කරගන්න චෙකොප්ගේ නිර්වචනේ. මතක් කරගන්න ඊට පෙර ඔබට ඉදිරිපත් කළ එලරි සෙච්වික්ගේ නිර්වචනේ. ඔය නිර්වචන දෙක තුල සඳහන් වෙලා තියෙන්නේ මෙන්න මේ මූලික විවරණය. පුතේ ඊළඟට අපි යන්න හදන්නේ සංක්ෂිප්තභාවයේ මත පදනම්ව ගොඩනගෙන කෙටි කතාවක් තවත් ලක්ෂණ සමුදායක අපූර්ව එකතුවක්. මා නම් කරලා තියෙනවා කෙටි කතා ලක්ෂණ කියලා. කෙටි කතා ලක්ෂණ අතර අපි කෙටි කතාව රස විඳිනකොට අවබෝධයක් ලබනකොට මුලින්ම
දකින්න ඕනි සොයා ගන්න ඕනි තේමාව. තේමාව කියලා කියන්නේ මනාව වූ විශ්වාසයකින් කෙටි කතාව ගොඩනගන්න ඇසුරු කරගනු ලබන ප්‍රස්තුතය. එහෙම නැත්නම් අපි කියන සිදුවීම. ප්‍රස්තුතය සහ සිදුවීම තමයි මේ කෙටි කතාවක තේමාව විදිහට අපි කියන මුළු කතාව පුරාවටම පුතේ ගලාගෙන යන්නේ. එතකොට මේකෙම ඔබට කාරණා දෙකක් මතක් කළා නේද? එකක් තමයි ඒකේ වැදගත්ම එක මම ඔබට නැවත මතක් කරන්නම්. ඒ තමයි විශ්වසනීයත්වය. පාඨකයාට පිළිගත හැකි සීමාව තුල රැඳුණු තේමාවන් තමයි බොහෝ දුරට කෙටි කතාවලට ඇසුරු වෙලා තියෙන්නේ. හොඳයි, ඊළඟට අපි කතා කරන බලාපොරොත්තු වෙන්නේ දරුවනේ කෙටි කතාවක තවත් වැදගත්ම කෙටි කතාංගයක් ගැන. ඒ තමයි දෘෂ්ටි කෝණය. දෘෂ්ටි කෝණය කියලා කියන්නේ කතාව ඉදිරිපත් කරන ශෛලිය. ඔබ ළඟට මා ළඟට කතාව එන රටාවක් තියෙනවනේ. ඒ රටාවේදී තේරුම් ගන්න කෙටි කතා කරුවා ප්‍රධාන චරිතය තමන්ට ආරෝපණය කරගෙන කතාව ගොඩනගන අවස්ථා තියෙනවා. එවිට කතාව තුළ පෙනී සිටින්නේ මම කියන පදය ව්‍යවහාර වන පරිදි. ඒ අනුව අපි හඳුන ගන්නවා පළවෙනි දෘෂ්ටි කෝණය. ඒ තමයි උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය. ඊළඟට කතාකරුවට පුළුවන් ප්‍රධාන චරිතයට තමා පණ නොපවා බාහිරව චරිතයක් හඳුන්වා දෙන්න කතාවට. එහෙම නැත්නම් බාහිර චරිතයක් කතාව තුළ සජීවීකරණය කරන්න. අන්නේ ශෛලියට ඒ රටාවට අපි කියනවා ඔබට පේනවා ඒක දෘෂ්ටි කෝණයේ යටතේ ප්‍රථම පුරුෂ දෘෂ්ටි කෝණය කියලා. එහෙනම් ඔන්න නිර්මාණ ඉදිරිපත් කරන දෘෂ්ටි කෝණ දෙකක් පිළිබඳව අපි අවබෝධයක් ලැබුවා. ඒ තමයි උත්තම පුරුෂ දෘෂ්ටි කෝණය සහ ප්‍රථම පුරුෂ දෘෂ්ටි කෝණය. ඊළඟට වැදගත්ම අංගය නේද? අපි කෙටි කතාවක් කියවද්දි කාලාන්තරයක් ගිහිල්ලා නැවත කෙටි කතාව මතක් වෙනකොට දයබර දරුවනේ කෙටි කතාවේ නම එකපාර සිහිපත් වෙනකොට මතක් වෙන්නේ කෙටි කතාව අප ළඟට අරගෙන ආපු චරිත සමූහය. ගොඩක් වෙලාවට කෙටි කතාවක චරිත භාවිතයේදී වැදගත්ම වන දේ තමයි ප්‍රස්තුතයට අදාළ අපි කලින් කතා කළ මූලිකම ලක්ෂණය නොයසේනම් තේමාවට අදාළ වෙන්න ඕනි. ඒ වගේම කතාවේ ගලා යාමට අදාළ වෙන්න ඕනි. ඒ වගේම කතාව තුලින් මතු කරන සමාජ පරිසරයක් තියෙනවා. ඒ සමාජ පරිසරයට අදාළ වෙන්න ඕනි නේද? ඒ සියල්ලට අදාළ වන පරිදි කතාව තුළ ගොඩනගනවා හරි අපූරු චරිත භාවිතයක්. නේද? ඔයගොල්ලෝ කියවලා තියෙන කෙටි කතාවල ඕගොල්ලන්ට ඒ සම්බන්ධ නිදර්ශන බොහොමයක් ඇති. නේ? හරි, අපි යනවා ඊළඟ කරුණට පුතේ. ඒ තමයි පසුබිම් නිරූපණය. මේ කෙටි කතාව විකාශනය වෙනකොට ඒ කෙටි කතාවේ චරිත ගැවසෙන පරිසරයක් තියෙනවනේ. අන්නේ පරිසරය පිළිබඳව කෙටි කතා කරුවා කරනු ලබන විවරණයට කියනවා අපේ පසුබිම් නිරූපණයක් කියලා. නවකතාවක තරම් ප්‍රබල ලෙස පසුබිම් නිරූපණයක් කෙටි කතාවක නැහැ. ඇයි ඒ? කෙටි කතාව තුරංග තරංගයක් වෙනි. මතකනේ මූලික සිද්ධාන්තය සංක්ෂිප්ත බව. එයද ආරක්ෂා වන පරිදි මේ කතාවේ චරිත ගැවසෙන සමාජ පරිසරය නැත්නම් කතා වින්‍යාසය තුල කතාව ගලාගෙන යනකොට මුල් කරගනු ලබන සමාජ පරිසරය තමයි මේ පසුබිම් නිරූපණය කියලා කියන්නේ. ඔය ඔක්කොම කෙටි කතාංග. ඊළඟට බලන්න යථාර්ථ නිරූපණය. ඒ තමයි යථාර්ථය කියලා කියන්නේ අපිට පිළිගත හැකි එහෙම නැත්නම් සත්‍යවාදීව කතාව ගොඩනගන එක. හැම වෙලේම කතාව තුල ප්‍රමුඛතාව දෙන්නේ යථාර්ථයට. මට මතක් වෙනවා දරුවනේ මේ සම්බන්ධ කදිම කියමන. ඒ තමයි කෙටි කතාව කියන්නේ මේ සමාජයේ විනිවිද දකින මාධ්‍යයක් කියලා. සමහර කෙටි කතා කියවගෙන යද්දී අපිට නිතර දෙවේලේ මුණ ගැහුණු චරිත වගේ නේද කියලා හිතෙන අවස්ථා තියෙනවා. නේද? සමහර කෙටි කතා සිදුවීම් බලද්දී නිතර දෙවේලේ සමාජය තුල සිදුවන සිදුවීම් නේද කියලා
අපිට අනන්තවත් හිතෙනවා. ඇයි ඒකට හේතුව තමයි කෙටි කතා කරුව ප්‍රමුඛතාව දී තියෙන්නේ මේ යථාර්ථ නිරූපණයට. ඒ තුල තමයි විශ්වසනීයත්වයක් පාඨකයාට කෙටි කතාව සම්බන්ධයෙන් ගොඩනැගෙන්නේ. හොඳයි. දරුවනේ ඊළඟ වැදගත්ම අංගය මොකක්ද? භාෂා ලක්ෂණ. හොඳට බලන්න. කෙටි කතාවේ භාෂා ලක්ෂණ. කෙටි කතාව පාඨකයා ළඟට අරගෙන එන මාධ්‍ය තමයි භාෂාව. ඔබ දන්නවද? කෙටි කතාවක සාර්ථක අසාර්ථකභාවය මැන බලන මිනුම් දණ්ඩ සාධකය භාෂාව. අර සංගීතඥයාගේ මාධ්‍ය සප්තස්වරයෙන්. ඒ වගේම මූර්ති ශිල්පියාගේ මාධ්‍ය අමුද්‍රව්‍යනේ. නේද? ඒ වගේ චිත්‍ර ශිල්පියාගේ මාධ්‍ය රේඛා සහ වර්ණ. හොඳට මතක තියාගන්න කෙටි කතා කරුවාගේ මාධ්‍ය භාෂාවයි. තමා තෝරා ගනු ලබන තේමාවට උචිත වන පරිදි තමා හසුරුවන චරිතවලටත් පසුබිමටත් ඒ වගේම යථාර්ථයේ ඉස්මතු වන පරිදිත් මේ කතාව පුරාවටම භාෂා ලක්ෂණ මනා අවබෝධයෙන් කතාව පාඨකයා තුල ජීවමාන වන සජීවී වන ආකාරයට ඉදිරිපත් කිරීම තමයි නියතව කෙටි කතා කරුවෙකු සිදු කළ යුතු වන්නේ. හොඳයි, ඊළඟට අපි යන්න බලාපොරොත්තු වෙන පුතේ අපේ කෙටි කතා ලක්ෂණ අතර අවසාන කෙටි කතා ලක්ෂණයට. බලන්නකෝ. ඒ තමයි ඒකාබද්ධතාව. හරිම සරලයි. තේමාව, දෘෂ්ටි කෝණය, චරිත නිරූපණය, පසුබිම් නිරූපණය, යථාර්ථ නිරූපණය, භාෂා ලක්ෂණ මේ සියල්ල තුල තියෙන එකට බැඳුණු බව තමයි දරුවනේ ඒකාබද්ධතාව කියලා කියන්නේ. මෙතනින් තමයි සාර්ථක කෙටි කතාවක් නිර්මාණය වෙන්නේ. ඊළඟට අපේ ඊළඟ මාතෘකාව ඒ තමයි ලංකාවේ කෙටි කතාව. මේ කෙටි කතාව සම්බන්ධයෙන් කතා කරන මේක පුළුල් මාතෘකාවක්. මේ පුළුල් මාතෘකාවේ අපි ඔබට ගැළපෙන වැදගත් සංක්ෂිප්ත තොරතුරු තමයි මේ දක්වන්නේ. බලන්න ලාංකික කෙටි කතාව ජනකතා, ගැමි කතා, ජාතක කතා ප්‍රමුඛ අපේ පැරණි කතා සාහිත්‍ය ඇසුරින් ඇරඹුණි. අපට හමුවන පළමු කෙටි කතා කරුවා කවුරුත් දන්නවා මාටින් වික්‍රමසිංහයන්. එතුමාගේ එක කෙටි කතාවක් කියවලා බැලුවොත් ඒ කෙටි කතාව තුළ කියවෙනවා ජනකතාවක ලක්ෂණ. ඒ කෙටි කතාව තුළ කියවෙනවා ගැමි කතාවල ලක්ෂණ. ඒ කෙටි කතාව තුළ කියවෙනවා ජාතක කතාවල ලක්ෂණ. ඉන් පස්සේ බිහි වුණු හැම කෙටි කතාවකම මේ ලක්ෂණ දකින්න පුළුවන්. අනුමානය තමයි කෙටි කතාව නිර්මාණය වෙලා තියෙන්නේ අහඹුවකින් නෙමෙයි. මේක කාලයක් විකාශනය වෙලා සාමාන්‍ය මිනිස්සුන්ගේ කතා කීමේ පිපාසය නිවාලනු පිණිස නිර්මාණය වූ බව තමයි අපට පැහැදිලි වෙන්නේ. ඊළඟට ඒ සම්බන්ධ මාටින් වික්‍රමසිංහයන්ගේ අපූර්ව නිර්වචනයක් තියෙනවා. මේ නිර්වචනයෙන් තමයි දරුවනේ ඔය මතය තහවුරු කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ තමයි වර්තමාන කෙටි කතාව පැරණි කතාවට කිසිම නෑසබඳකමක් නැති අපූර්වක් නොව ක්‍රමෙන් වෙනස් වීමෙන් අලුත් ස්වරූපයක් ගත් පැරණි කතාවමයි. නේද? අර ජනකතා, ජාතක කතා, ගැමි කතා මේ ත්‍රිත්වය වඩා සංවිධානාත්මක කරලා අලුත් කරලා ගත්තා වගේ තමයිලු කෙටි කතාව කාට අනුවද? මාටින් වික්‍රමසිංහයන්ට අනුව. මෙන්න ලංකාවේ කෙටි කතාව සම්බන්ධයෙන් තියෙන මූලික දැක්ම. දැන් මේ කෙටි කතා ගමන් මාර්ගය ගැන කතා කළොත් අපි පිවිසෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔබට කෙටි කතාව පිළිබඳව මා පෙර කී පරිදි මනාව වූ රසයක් අවබෝධයක් සපයාලන වතුරමල කෙටි කතාවට. මේ වතුරමල කෙටි කතාව මන් දන්නවා ආදරණීය දූ දරුවෝ මේ වන විට වතුරමල කෙටි කතාව කියවලා අවසන් නැති. නේද? වතුරමල කෙටි කතාවේ රචකයා තමයි දරුවනේ ඇරැව්වල නන්දි මිත්‍ර මහතා. ඊළඟට අපි යොමු වන්න හදන්නේ අපි කෙටි කතාව උපුටාගත්ත කතා සංග්‍රහය ගැන කතා කරන්න. පුතේ කතා සංග්‍රහයක් කියලා කියන්නේ එකම නිර්මාණකරුවෙකුගේ විශේෂයෙන්ම කතා
ගණනාවක් එහෙම නැත්නම් කතා කීපයක් එකට එකතු කරලා ගොඩනගනු ලබන කතා එකතුව. බලන්න මේ කතා සංග්‍රහයේ නම තමයි සුදු කොඩි. ඇයි මම මේ 1983 කියලා කෙලවර සඳහන් කරලා තියෙන්නේ? ඒකට හේතුව තමයි 1983 වර්ෂයේ ලංකාවේ හොඳම කෙටි කතා සංග්‍රහය විදිහට සම්මානයට ලක්වෙච්ච කෙටි කතා සංග්‍රහය තමයි මේ සුදු කොඩි කියන කෙටි කතා සංග්‍රහය. අපි සතුටු වෙමු එවැනි සම්මානයකට සම්භාවනාවකට ලක්වෙච්ච කතුවරයෙක්ගේ නිර්මාණයක් තුල පවතින තවත් අපූර්ව නිර්මාණයක් රස විඳින්න අවකාශ ලැබීම පිළිබඳව. ඊළඟට එතුමාගේ සුරතින් ලියවුණු විවිධ නිර්මාණ පෙළක් ඔබට දකින්න පුළුවන්. නේද? දුටු තැන වෙඩි තබනු, මල් මදාරා, මිහිසරණ, මල්දෙනියේ සිමියොන්, තරුණාවේගය, පද්මාවති, ගිනි, ගම්බද කල්යාණි, මෙන්න මේ වගේ ගද්‍ය නිර්මාණ, තව ඊට අමතරව පද්‍ය නිර්මාණ රාශියක් එතුමා අතින් බිහි වෙලා තිබෙනවා. ඔබට ඊළඟ කාරණාවේදී හරි අපූර්ව තොරතුරක් ලැබෙනවා පුතේ. ඒ තමයි බලන්නකෝ ඔයගොල්ලෝ මේ ගීතය අහලා තියෙනවද? ගඟට කපන ඉනි ගඟදිය රැගෙන යති. සුනිල් එදිරිසිංහයන් ගායනා කරන්නේ. මේ ගීතයේ විශේෂත්වය තමයි මේක පද රචනය ඇරැව්වල නන්දි මිත්‍රයන්ගේ වීම. ඊළඟට තවත් හරි අපූර්ව කරුණක් ඔබේ අවබෝධයට. ඒ තමයි එතුමා අතින් රචිත නිර්මාණයක් නැගෙනවා ලංකාවේ සිනමා සාහිත්‍යයට. මේක මම සඳහන් කරලා තියෙනවා සිනමා පටයට නැගූ කෘතිය. ඒ මොකද්ද? මල්දෙනියේ සිමියොන්. මේ අනුව බලනකොට අපිට පැහැදිලි වෙන්නේ දුවේ පුතේ අපේ කතුවරයා මොනතරම් විවිධ සාහිත්‍යාංග පෝෂණය කිරීමට දායකත්වයක් දැක්වුණාද කියන කාරණාව. ඒත් එක්කම අපි ප්‍රවේශ වෙමු අපේ වතුරමල කෙටි කතාවට. අපි වතුරමල කතාව රස විඳින්න පෙර ආතුව අවබෝධ කරගමු මේ කෙටි කතාවට කතාකරුව ඇසුරු කරගෙන තියෙන ප්‍රස්තුතය කුමක්ද යන වගේ. ඕනෑම නිර්මාණයක දුවේ පුතේ ප්‍රස්තුතය කියන එක නිර්මාණයටම වැදගත්. ඒ වගේම ප්‍රස්තුතයක් නොමැතිව නිර්මාණයක් බිහි වෙන්නේ නැහැ. මේ බලන්නකෝ. කෙතරම් සොඳුරු පුද්ගලයෙකු තුල වුවද රුදුරු මිනිස් ගතේ පහළ වෙන අයුරු. මේ ප්‍රස්තුතය දකිනකොටම දරුවන්ට මේ කතාව තුල ගැවසෙන චරිත දෙකම මතකයට එන්නේ ඇති. කවුද කතාවේ සොඳුරු කෙනා? කවුද කතාවේ රුදුරු කෙනා? සොඳුරු කෙනා සහ රුදුරු කෙනා ගැන අපි කතා කරන්න ඊළඟ ප්‍රවේශයට යා යුතු වෙනවා. මේ බලන්න මේක මම නම් කරලා තියෙන පුතේ කතාසාරය. තව විදිහකට කියන්න පුළුවන් මේ කතාව තුළ තියෙන අවස්ථා නිරූපණය කියලා. නේද? ඒ අනුව පළවෙනි දෙවෙනි අවස්ථාවලට අපි ගියොත් එහෙම සිරිමාන්න මහතා හා අබිලින්ගේ මිත්‍රත්වය. මා එන්නම් කතාවේ ප්‍රධාන චරිතයට. කතාවේ ප්‍රධාන චරිතය නේද? සිරිමාන්න මහතා හා අබිලින් කියලා කියද්දී මේ කතාවේ අවසානයේ දක්වාම රැඳෙන චරිතය අබිලින්ගේ චරිතය. සිරිමාන්න මහතා විශ්‍රාමික පාසල් ගුරුවරයෙක්. කතාකරු අපූර්වට ඔහුගේ ස්වරූපය සඳහන් කරලා තියෙනවා. කළුයි, මිටි, ඉදිරිපසින් තට්ටේ පේනවා. පසුපස කොණ්ඩය ඉදිරිපසට ගෙනල්ලා ඒක වහගන්න උත්සාහ දරන බව. ඒ වගේම ඔහු ගමේ ජීවත් වෙන්නේ ගැමියන් අතර අවධානය දිනාගත හැකි, එහෙම අවධානය දිනා ගැනීමට උවමනා වන චරිතයක් විදිහට. කතාකරුවා නම් කියන්නේ පිනට දහමට ලැබි බව අඟවන්නෙක්. නේද? අඟවන කෙනෙක්. හැබැයි මේ සිරිමාන්න මහතාගේ මිත්‍රයා කවුද? අබිලින්. කදිම ගොවි මහත්තයෙක්. ඔහු හේනක කුඹුරක වැඩ කරන විශේෂයෙන්ම කුඹුරුවල ඕවිටිවල වගා කටයුතු කරන ගොවි මහත්තයෙක්. නිර්ව්‍යාජ ගැමියෙක්. මේ දෙදෙනා අතර තියෙනවා මිත්‍රත්වයක්.
තේරුම් ගත යුතුයි දරුවනි සිරිමාන්න මහතාගේ මිත්‍රත්වයේ කෙසේ වෙතත් අබිලින්ගේ මිත්‍රත්වය හදවතින්ම ගොඩනැගුණු මිත්‍රත්වයක්. මේ මිත්‍රත්වය මොනතරම් දුරදිග ගියාදයි කිවතොත් හැමදාම හවසට සිරිමාන්න මහතා අබිලින්ගේ නිවසට එනවා දවස වැඩ කටයුතු නිමා වුණාට පස්සේ. නේද? එහෙම පැමිණිලා හවස යාම පැයක් විතර ආගිය තොරතුරු කතා බහ කරනවා. අබිලින්ද සිරිමාන්න මහත්තයා ගෙදරට එනකම් බලාගෙන ඉන්නේ බොහොම කැමැත්තෙන්. ඒ විතරක් නෙමේ සිරිමාන්න මහත්තයාට උණුසුම් කෝප්පයකින් සංග්‍රහ කරන්න Tamanගේ බිරිඳවත් දායක කරගෙන අබිලින් කටයුතු කරන අවස්ථාව ඔවුන්ගේ මිත්‍රත්වයේ නිරූපණය වෙන හරි අපූර්ව තැනක් බවට පත් වෙනවා. ඊළඟට දරුවෝ තේරුම් ගන්න මේ අබිලින්ගේ සිතේ ගොඩ නැගෙනවා ලේසියෙන් කෙනෙක්ගේ හිතේ ගොඩ නොනැගෙන උතුම් පැතුමක්. මේකෙදි අපිට අමතක කරන්න බැරි දෙයක් තියෙනවා. ඒ තමයි සිරිමාන්න මහත්තයා පූර්වාරාම විහාරස්ථානයේ දායක සභාවේ සභාපති. නේද? හැබැයි මේ විහාරස්ථානයේ මිනිස්සු මල්වලට වතුර හින්න පැන් ටිකක් අරගන්නේ කබල් වෙච්ච කලයකට. මේක සභාපතිගේ ඇස ගැටුන්නේ. මේක ඇස ගැටුනේ කාගේද? අබිලින්ගේ. අබිලින්ට උවමනා වෙනවා අලුතින් මිනිස්සුන්ගේ පහසුව සඳහා වතුර මලක් ඉදි කරන්න. ඔබ දන්නවද? නිකලල් හිත්තල තමයි දරුවනේ මේ වගේ උතුම් පැතුම් නිර්මාණය වෙන්නේ. ඔහු ඒ බව මුලින්ම සැලකලේ කාටද? Tamanගේ මිත්‍රයාට සිරිමාන්න මහත්තයාට. ඔහු ඒක ග්‍රහණය කරගත්තේ කොහොමද කියන එක ගැන අපේ දරුවෝ දන්නවා. ඔබට සිරිමාන්න මහත්තයාගේ චරිත ලක්ෂණ වලදී මූලික චරිත ලක්ෂණයක් අරගෙන මම මේක කියලා දෙන්නම්. එතකොට මේ වතුර මල ඉදිකිරීම සම්බන්ධයෙන් සිරිමාන්න මහත්තයාට මේක සැලකලේ ඇයි? ඔහු Tamanගේ හොඳම මිත්‍රයා විදිහට අබිලින් විශ්වාස කරපු නිසා. ඔහුගේ දැනුමුතුකමක් ලබා ගන්න. නේද? ඒකට අපි දන්නවා ඔහු ගෙනාපු කාරණාව. ඔහු කතා කළේ සම්මාදම් ගැන. හැබැයි තුන් හිතකවත් අබිලින්ගේ හිතේ සම්මාදම් කරලා වතුර මල් හදන කතා තිබුණේ නැහැ. නේද? ඔහු සමහර වෙලාවට සිරිමාන්න මහත්තයාට වඩා ආර්ථිකයෙන් අපොහසත් වෙන්න පුළුවන්. ඒ වුණාට ආධ්‍යාත්මයෙන් පොහසත් මිනිස්සෙක්. නේද? ඊළඟ මේ වතුර මල නිර්මාණය වීමත් එක්ක මුළු පන්සලටම කලෙලියක් ආවා. ගමේ මිනිස්සුන්ට අලුත් කතා බහක් ආවා. නේද? මේ මල් ටික දෝවණය කරගන්න යන ඒ වගේම Tamanගේ දෑත දෝවණය කරගන්න යන මිනිස්සුන්ට ලොකු උදව්වක් කළා කවුද? අබිලි. මිනිස්සු හරි සතුටින් තමයි හවස් කාලේ පන්සලේ ගත කළේ. පෝයදා වතුරමල අභියස එහි චමත්කාරය වින්ද මිනිස්සු ගැන කතා කරුවා කරලා තියෙන සඳහන් ඔබට මතක ඇති. කුඩා දරුවෝ ඇවිදිලා විසිවන වතුර පොදක් අරගෙන අනිකාට ඉසිමින් නේද? හරි. ඒ අය සතුටු වුණා. වතුර මල මතක තියාගන්න මිනිස්සුන්ගේ ආධ්‍යාත්මයට කතා කළ හරි අපූර්ව වස්තුවක් බවට පත් වුණා පූර්වාරාමි. නේද? එහෙනම් ගැමියෝ ඒ වතුර මලේ දියසිසිලස විඳලා එතනින් යනකොට අබිලින්ට ස්තුති කළා. නේද? ඒ වගේම කුඩා දරුවෝ අබිලින් ආති බලන්නකො නිර්ව්‍යාජ බස ඒ කුඩා දරුවන්ට ඒ ගැමි සමාජ පරිසරයට ගැළපෙන පරිදි බස භාවිත කරලා තියෙන විදිහ අබිලින් ආතේ කියලා Tamanට දෙනිච්ච හැඟීම් ප්‍රකාශනය කළා. එහෙනම් වතුර මලත් එක්ක මිනිස්සු ප්‍රයෝජන විඳින අවස්ථාව පිළිබඳව කතා කරුවා කරලා තියෙන සඳහන කදිම අවස්ථා නිරූපණයක් බවට පත් වෙනවා. අපි කතාවේ කතා සාරයට එකතු වෙන නැත්නම් කතා සාරය ගැන කියවෙන කදිම සම්දිස්ථානය. ඊළඟ කාරණාව. මේ වතුර මල හා සම්බන්ධව මම දකින සංකේතයක් තියෙනවා පුතේ. ඒ තමයි මේ වතුර මල ඉදි කරලා තියෙන්නේ නෙළුම් මලක් ස්වරූපයෙන් වතුර විහිදෙන විදිහට. මට හිතෙනවා මේක අබිලින්ගේ ආධ්‍යාත්මයේද කියලා. ගොඩක් වෙලාවට නෙළුම් මල් පවිත්‍රත්වයේ සංකේතවත් කරන නේද? සංකේතයක්.
ඒ අනුව අබිලින්ගේ ආධ්‍යාත්මය වතුර මලෙන් සංකේතවත් කරන්න පුළුවන්. මිනිස්සු සතුටු වුණේ ඒ ආධ්‍යාත්මය දැකලා. හැබැයි මේක ඉවස ගන්න බැරි වෙච්ච කෙනෙක් හිටියා. ඒ තමයි අපි කතා කළ කෙනා. කවුද? සිරිමාන්න මහත්තයා. මුලින්ම සම්මාදම් කරලා වතුර මල හදන්න කතා කරපු කෙනා. ගෙදර ගිය පුතේ මේ මිනිස්සයාගේ හිතට ආපු සිතුවිල්ල පිළිබඳව කුකුසකින්. සරලවම කිව්වොත් එහෙම ඉරිසියාවකින්. එතනින් තමයි පටන් ගත්තේ පුපුරන්න. ඒ පිපිරීම වැඩි වුණා පෝය දවසේ පන්සලේ අබිලින් වටා රැස් වෙච්ච මිනිස්සු ඔහුගේ ගුණ කතනය කරනකොට. වැඩිමහල්ලා ඇවිදින්න අබිලින් උන්නැහි. ඔබ දන්නවද උන්නැහි කියන වචනේ කළ භාවිත උනේ ගැමියන්ට තව කෙනෙක්ට ගෞරවාන්විතව ආමන්ත්‍රණය කරන්න. කුඩා දරුවන්ට අබිලින් ආත වුණා. එහෙම හැමෝම කතා කරනකොට සිරිමාන්න මහත්තයාගේ හිත පැහැවන්න පටන් ගත්තා. ඔහු දෙපාරක් කල්පනා නොකරලා. නේද? මේ පින් බිමේදී රාත්‍රී කාලේ අපි කියන්නේ මේ අපරාධය කළා. නේද? වතුර මල කඩලා බිඳ දැම්මා. ඒකට වතුර එන වතුර බටේ තලලා දැම්මා. ඒ කලේ වතුර මල කඩලා බිඳලා දාපු එක පමණක් නෙමේ. Tamanගේ අතිචාත මිත්‍රයාගේ ආධ්‍යාත්මය මක්කලාද තලලා බිඳලා දැම්මා. කඩලා බිඳලා දැම්මා. නේද? ඒක කතාව තුල මැනවින් කියාපානව ලොකු හාමුදුරුවෝ මෙම සිද්ධිය රාත්‍රී කාලේ දුටුවා කියන කාරණාවත් එක්ක. හොඳ අවස්ථා නිරූපණයක්. ඒ වගේම පාඨකයාගේ සිතේ කරුණාව උපදින අවස්ථා නිරූපණයක්. අපි යනවා ඊළඟට සිරිමාන මහතා අසනීප වීමිය යාම. පුතේ ditta ධම්ම වේදනීය කර්ම කියලා එකක් තියෙනවනේ. අපි අහලා තියෙන කතාව තුලත් එහෙම දෙයක් සඳහන් වෙනවනේ. මිනිස්සු හැංගීම් බර වුණාට පස්සේ හැංගීම් වලට වහල් වුණාට පස්සේ කරන කියන දේවල් පිළිබඳ අවබෝධයක් නැතුව කටයුතු කරනවා. මිනිසුන්ගේ හිතවල සමහර වෙලාවට සීලවන්තභාවයන් පෙන්නුවට ඇතුලේ තියෙන්නේ මලකඩ. කවුද කියන්නේ? ලොකු හාමුදුරුවෝ. අබිලින්ගේ හිත සුවපත් කරන වෙලාවේ ඒ හිත සුවපත් කරන එක ඒ තරම් ලේසි නෑ. ඇයි? අර නෙළුම් මල සහිත වතුර මල නැවත යථා තත්ත්වයට පත් කළත් අර නෙළුම් පෙතිවල කැඩුණු බිඳුණු තැන් ආයි හැදුන්නේ. පෙර තිබුණු ස්වභාව ආයි මේ වතුර මලට ආවේ නැහැ. නේද? ඒ කියන්නේ පහසුවෙන්ම තේරුම් ගන්න ඕනි කාගේද? අබිලින්ගේ ආධ්‍යාත්මයට වැදිච්ච පහරක්. පෘථග්ජන හිතක් ඇති මේ අහිංසක මිනිසයාට මේක ඉවසන්න බැරි වුණා. සිත තැලිලා බිඳිලා ගියා, කැඩිලා බිඳිලා ගියා. පන්සල ප්‍රතික්ෂේප කළා, පින්වතේ වැඩ ප්‍රතික්ෂේප කළා. මේ අබිලින්ගේ ක්‍රියාකලාපේ නැවත පාඨකයාගේ අවධානයට ලක් වෙනවා. ඔහු අහම්බෙන් ලොකු හාමුදුරුවන්ගේ ඇස ගැටෙනවා. ඊටාම අපූර්ව අවස්ථාවක් දරුවනේ මේ කතාව තුළ තියෙන ලොකු හාමුදුරුවෝ අබිලින්ගේ සිත සුවපත් කරන අවස්ථාව. උන්වහන්සේ තෝරගත්තේ බෝමළුව. ඊටාම සමීපයේ අබිලින්ව වාඩි කරවගත්තා. මෙතෙක් කාලයක් සංගවාගෙන හිටිය රහස හෙළි කළා. හෙළි කළේ ඇයි? තවදුරටත් පිනට ලැබි නොවි අබිලින් කටයුතු කරන එක ලොකු හාමුදුරුවන්ට ඉවසුම් නොදුන් නිසා. මේක අදාහ ගන්න බැරි වුණා. ලයට වැදුණු පහරක් බවට පත් වුණා සිරිමාන්න මහත්තයා මේක කළායයි ලොකු හාමුදුරුවන්ගේ මුවින් පිට වෙද්දි. ඇයි ලොකු හාමුදුරුවනේ සිරිමාන්න මහත්තයා මෙහෙම දෙයක් කළේ? ඔහුට එහෙම අහන්න සිදු වුණා. ලොකු හාමුදුරුවෝ සිරිමාන්න මහත්තයා පිළිබඳව අබිලින්ගේ හිතේ ද්වේෂයක් ඇති නොවන ආකාරයට මේ වරද ගම්මුන් ළඟට යන්නේ නැතිවන විදිහට රහස සංගවගෙන ඉඳලා අන්තිමට අබිලින්ගේ කැඩුණු බිඳුණු හිත සුවපත් කළා. මේක තමයි කතාවේ වැදගත්ම තැන. නේද පුතේ? ජීවිතයට යමක් එකතු වෙන ආකල්පමය වශයෙන් වෙනසක් වෙන්න බලපාන තැන. ඉතින් ලොකු හාමුදුරුවෝ කියනවා මොනතරම් සිල්රෙදි පොරවගෙන හිටියත් හිතවල තියෙන මලකඩ ලේසියෙන් අරින්න බෑ කියලා තේරුම් ගත යුතු සංකල්පයක්. බලන්න අපේ කතා සාරයත් එක්ක නොයසේනම් අවස්ථා නිරූපණයත් එක්ක මුළු කතාවම ඔබට මතක් වුණා. ඊළඟට දරුවනේ චරිත නිරූපණය හඳුනාගත යුතු කෙටි කතා ලක්ෂණයක්. මේ කෙටි කතාවේ චරිත දෙකක් ඔබට මා සඳහන් කළා.
ඒ අතරින් නේද සිරිමාන්න මහතාගේ චරිතය පිළිබඳව අපි මුලින් කතා කරමු. සිරිමාන්න මහතා පූර්වාරාම විහාරස්ථාන දායකයෙකි. දායක සභාවේ සභාපතිතුමා. හැබැයි පන්සලේ මිනිස්සු අද්දෝවණය කරන්න ගන්න වාජනේ කැඩිලා බිඳිලා තියෙන බව සිරිමාන්න මහත්තයා දැක්කේ නැහැ. උපහාසය කියන එක කතාව තුල නැතුවා නොවේ. විශ්‍රාමික පාසල් ගුරුවරයෙකි. ජීවිතේ බරක් එහෙම ඇඟට ගත්තේ නැහැ. හිටිය දූවරු දෙන්නයි. දෙන්නම ගුරු වෘත්තියේ නේද? ඒ නිසා බොහොම නිදහස් ජීවිතේ ගත කරන කෙනෙක් අපේ සිරිමාන්න මහත්තයා. ඒත් එක්ක මතක් වෙනවා ඔය පාසල් යන කාලේ කහට කෝප් එක පාන් ඔබාගෙන කාලා තමයි සිරිමාන්න මහත්තයා ඉස්කෝලේ ගියා කියලා කියන්නේ. ගෙදර ආවට පස්සෙත් දහවල් බත අනුභව කරනකම් වෙන කිසිවක් කෑවේ නැහැ. මුදල් වියදම් කරන්න කතාවක් කළොත් එහෙම නේද? ඒතනින් හීන්සරේ මගාරණ જાතියේ චරිතයක්. ඒත් එක්කම ගැමියන් අතර මුල් තැන ලැබීමට උත්සුක වන්නේකි. නේද? පවුලේ බර විඳවන් නැති පිනට ලැබි බවක් අඟවමින් නේද? ගැමියන් අතර මුල් තැනක් ගන්න බොහොම උත්සාහවන්ත කෙනෙක් වන කෙනෙක් තමයි සිරිමාන්න මහත්තයා. තවත් චරිත ලක්ෂණ තියෙනවා. මුදල් වියදමට නොකැමැති මුදල් වියදම් කරන්න ඕනේ මාතෘකාව හැදෙද්දි සිරිමාන්න මහත්තයාගේ ඔළුව පාත් වෙනවා. ඒකනේ වතුරමල හදද්දි සම්මාදම් ගැන කතා කළේ. නේද? එයා හිතන්නේ ඒ ආකාරයට. ඒ විතරක් නෙමේ සිය සමීපතමයාගේ සමාජ මෙහෙවර නොයිවසීය. ඔක තමයි කතාවේ අර රුදුරු ඔබට මතක ඇති සොඳුරු මිනිසුන් තුල රුදුරු ගති ලක්ෂණ තියෙන බව මතක් කරලා දුන්න මොකද්ද ප්‍රස්තුතය. සිය සමීපතමයාගේ සමාජ මෙහෙවර ඉවසුවේ නැහැ. ඒත් එක්කම গুপ্ত චරිතයක්. යනකොට හිත ගියා. මේ සත්කාරය ගැන තැකුවේ නැහැ. ගමේ මිනිස්සු මේක අගය කරද්දී සිරිමාන්න මහත්තයා එතනින් ඉවත් වෙලා ගියා. ඇයි ගුප්තයි. ඔහුගේ හිත අභ්‍යන්තරය තුල බරපතල කරුණක් සංගවාගෙන ඉන්නවා. මොකද්ද කියලා දරුවෝ දන්නවා. ඉරිසියාව කියන එක හිතවලට එන විට හිත හැසිරෙන විදිය හරිම ගුප්තයි. සිරිමාන්න මහත්තයාගේ චරිතයට සාක්ෂි. ඊළඟට වතුරමල කඩා විනාශ කර දැමුවේ. ඉරිසියාවෙන් සාහසික වෙනවා. වතුරමල කඩලා විනාශ කරලා දානවා. ඒ කඩලා විනාශ කරලා දැම්මේ මතක ඇති ඔබට තමන්ගේ මිතුරගේ ආධ්‍යාත්මය. ඊළඟට කරන ලද පාප කර්ම මේ භවයේදීම විඳවන්න වෙච්ච කෙනෙක්. හදවතට එකඟ නැති හැඟීම් වලට වහල් වීමේ ප්‍රතිඵලයෙන් කලේ වැරද්ද පාපොච්චාරණය කරන්න ගිහිල්ලා ඒකවත් කරගන්න බැරිව මොකද උනේ මේ භවයේදී විඳවන්න සිදු වුණා. මෙන්න මතුවන චරිතයේ චරිත ලක්ෂණ. ඊළඟට කාගෙත් අනුකම්පාව දිනා ගන්න පුළුවන් වෙච්ච චරිතේ. ඒ තමයි අබිලින් උන්නැහි. උන්නැහි කියන වචනය තුල ගෞරවය හඟවද්දි අබිලින් සැබෑවටම පූර්වාරාම විහාරස්ථානයේ දායකයෙක්. සැබෑ දායකකම නිසා තමයි පන්සලට කලෙලියක් අරගෙන ආවේ. ඒ වගේම ගොවිතැන් වත් කළ ගැමියෙක්. හවස 3ට 3:00 විතර නැවත යනව ඕවිටට හරි වෙලපැත්තට හරි මොකටද ගොවිතැන් වත් කරන්න. උදේ වැඩ කරලා ගෙදර ඇවිදින්න නැවත හවසට ඉර බහිනකම්ම මේ ගොවිතැන් වත් කළ හොඳ ගැමියෙක්. ඔහුගේ පෙනුම තුල තියෙන්නේ නේද? තලෙලු පෙනුමක්. ඒ ගොවිතැන් වත් කරන ගැමියෙක් තුල තියෙන ස්වરૂපය අබිලින් උන්නැහිගේ චරිතේ පුරාවට මතු කරනවා. ඒ වගේම සැබවින්ම පිනට කැමති කෙනෙක්. ඔහු එක තැනකදී කල්පනා කරනවා මේ වගේ වැඩ තව කරන්න ඇතනම් ඔහු විඳිනවා ජීවිතේ වතුරමල හදලා පන්සලට දායක පූජා කළාට පස්සේ. ඔහු ජීවිතේ විඳින්න උත්සාහ කරනවා. ජීවිතේ සමබර ගෙවුවකි. ජීවිතේ සමබරව ගෙවන්න ඔහුට පුළුවන්කම ලැබුණා. නොපෙනුනාට පුතේ පැහැදිලිව නේද? බිරිඳගේ චරිතය කතාව තුළ යම් තැනකදී දෙහිකදී මතුවෙනවා. ඌ වැඩේරිලා ගෙදරට ආවට පස්සේ කෝපි කෝප්පයක් දෙනවා. ඒ වගේ මාලින්දයට වෙලා මේක රස විඳ විඳ ඒ උණුසුමින් ප්‍රබෝධයටපත් වෙනවා. ගැමියෙක්
එහෙම නැත්නම් කවුරුවරි මිතුරෙක් ගෙදරට ආවට පස්සේ බිරිඳ ලව්වා සත්කාර කරවනවා නේද? ඊටාම සමබරව පෞල් ජීවිතය අරගෙන ගියා කවුද? අබිලින්. හිත්සුවපත් වෙච්ච මිනිස්සුන්ගේ හැසිරීම අපි දකිනවා අබිලින්ගේ චරිතය තුලින්. ප්‍රේමණීය පෞල් ජීවිතයක් ගෙවන්නේකි කියන කාරණාවේදීද අබිලින් සහ අබිලින්ගේ බිරිඳ අතර තිබුණු සමීප බැඳීම. තමන්ගේ ස්වාමි පුරුෂයා දවසේ වැඩ නිමා කරලා ගෙදරට ආවට පස්සේ ඔහුට සංග්‍රහ සත්කාර කරන විදිය, ඒ සියල්ල බාරගෙන ඉන්න විදිය, ඒ හැම එකක් තුලින්ම පැහැදිලි වෙන්නේ ප්‍රේමණීය පෞල් ජීවිතයක වගතුග. මිලකට අපි බලාපොරොත්තු වෙන්නේ පුතේ 6 වෙනි කරුණේ සිට තවත් අබිලින්ගේ චරිතය පිළිබඳව ඔබට කරුණු කීපයක් මතක් කරන්න. අබිලින් කියන්නේ අනිත් අයට ආදර්ශවත් චරිතයක්. විහාරස්ථානයේ වතුරමල සිය වියදමින් සැදූ පරමාදර්ශීයයි. ඒ විතරක් නෙමෙයි විවෘත චරිතයක්. ඔබට මතක ඇති අර හිත බිඳුරන පස්සේ ඔහු කියන්න ඕන දේ කියලා දෙන්න. නැවත පන්සලට එන්නේ නැහැ. නේද? ඒ වගේම නැවත පින් කරන්නේ. ඒ ආවේගයත් එක්ක ඔහු ඇසුරුනේ සාමාන්‍ය මිනිස්සෙක් තුළ තියෙන විවෘත ස්වභාවයෙන්. ඒ විතරක් නෙමෙයි සිරිමාන්න මහත්තයාගේ දුෂ්ට හැසිරීමට කම්පා වී එහෙත් හිත හදාගත්තයි. අන්න ඒක තමයි පුතේ වැදගත්ම ලක්ෂණය. කම්පා වුණා එනමුදු හිත හදාගත්තා. නේද? අවසානයේ වෙනකොට අර මුලදී පාඨකයාට අබිලින් පිළිබඳව දැනුණු හැඟීම වඩා වැඩි වුණා. ඇයි? මිතරම් දෙයක් වෙලා තියෙද්දිත් ඔහු සිත හදාගත් අයෙකු බවට පත් වුණා කියලා කතාව තුළ පැහැදිලිවම දැනෙන්න සැලැස්වීම තුළ. හොඳයි. මේ සියල්ල අපි ළඟට අරගෙන ඉන්න. නේද? අපි මුලින් කතා කළ පරිදි චරිත නිරූපණයත් එක්ක වැදගත්ම මූලිකාංගයක් තමයි භාෂා භාවිතය. අපි කතා කරමු වතුර මලෙහි භාෂා භාවිතය. ඔබට මුණ ගැසුණාද මේ කතාව තුළ තියෙන භාෂාවේ අපූර්ව තැන්? පළවෙනි එක සංවාදාත්මක භාෂාව, ව්‍යවහාර බස භාවිතය, වර්ණනාත්මක භාෂාව, ගැමි බස භාවිතය. ඒ අතර අපි කතා කරන බලාපොරොත්තු වෙන්නේ ඕනෑම කෙටි කතාවකට නාට්‍යානුසාරී බවක් එක් කරන්න යොදා ගනු ලබන සංවාදාත්මක භාෂාව. සමහර කෙටි කතා තියෙනවා පුතේ වාර්තා ශෛලියේ කෙටි කතා. ඒවේ සංවාද හීනයි. නමුත් සමහර කෙටි කතා තියෙනවා ඒ කෙටි කතා සජීවී නාට්‍යානුසාරී බවක් තියෙන්නේ. ඇයි ඒ? සංවාදාත්මකයි. නේද? විශේෂයෙන්ම අබිලින් සහ සිරිමාන්න මහත්තයා අතර ගොඩනැගුණු සංවාදය කතාවට අලුත් ප්‍රාණයක් එක්කලා ඒ විතරක් නෙමේ මේ චරිත දෙකේ ඇතුළාන්තය හිතේ ඇතුළ අපිට හඳුනගන්න මේ සංවාද ඉවහල් වුණා. ලොකු හාමුදුරුවෝ සහ අබිලින් අතර ඇති වුණු සංවාදය මේ සංවාදාත්මක භාෂා භාවිතයේදී කදිම නිදසුණක් බවට පත් වෙනවා. මේ බලන්න සිරිමාන්න මහත්තයා කවුද පාහරේ කරලා තියෙන අපරාධයක මහත? ආවේගය නේද? අබිලින්ගේ ආවේගය. මටත් ඕක ආරංචි වුණා. ඒක බලල වැඩක් නැහැ සිරිමාන්න මහත්තයා. කවුද මේ කිව්වේ? අබිලින්. හිතාගන්න හිතට දැනිලා තියෙන වේදනාව මොනතරම්ද? ඒතර අබිලින්ගේ සකල විද හැඟීමම මේ ලක්ෂණය තුලින් හෙලි කරනවා. සංවාදාත්මක භාෂාවේදී හෙලි වෙනවා. කෙරිලා තියෙන්නේ නම් බොහෝම නරක වැඩක් තමයි. බොහෝම නරක වැඩක්. අපි දන්නවා නරක වැඩේ කළ කෙනා කියනවා කෙරලා තියෙන්නේ බොහොම නරක වැඩක්. කතාවක් කියනවා පුතේ ඈත ඉන්න සතුරාට වඩා ළඟ ඉන්න මිතුරාගෙන් ප්‍රවේශම් වෙන්න. මේවා අඩු වැඩි කරලා සැර බාර කරලා තමන්ගේ ජීවිතේටත් නේද ගන්න වෙනවා. ඊළඟට අපි යන්න බලාපොරොත්තු වෙන ව්‍යවහාර බස භාවිතය. ව්‍යවහාර බස කියලා කියන්නේ මේ නිතර දෙවේලේ ඇසෙන බස. කෙටි කතාවක් නිර්මාණය කරද්දී චරිත ගැමිනම් සමාජ පරිසරයේ ගැමිනම් සිදුවීම ගලාගෙන යන්නේ ගැමි පරිසරයේ ඔස්සේ නම් බොහෝ විට ඒ කෙටි කතාව තුළ තියෙන්නේ සාමාන්‍ය භාෂා භාවිතය.
නොයසේනම් ව්‍යවහාර බස. නිතර දෙවේලේ අපිට ඇහෙන අපි කියනවා කටබස කියලා. මේ බලන්න පුංචි උදාහරණයක්. මේ ඇහුණද සිරිමාන මහත්තයා ඇවිල්ලා කෝපි කෝප්පයක් හදාගෙන වරෙල්ලා. කාටද මේ ඇහුණද කියන්නේ? මේ ඇහුණද කියලා අහන්නේ ඇහුන්නේ නැති නිසාද? නෑ. ඉස්සර බිරිඳ සැමියට, සැමියා බිරිඳට ආමන්ත්‍රණය කළේ ඔය විදිහට. එක්ක පුතාලගේ තාත්තේ, දූලගේ අම්මේ නේද? එහෙම නැත්තම් මේ ඇහුණද ඒවේ හරි ආදරණීය හැඟීමක් තිබුණා. සමීප බැඳීමක් තිබුණා. සිරිමාන්න මහත්තයා ඇවිල්ලා සන්තෝෂේ නේද? ඉෂ්ට දෙවියෝ ආව වගේ ලොකු සතුටක්. කෝපි කෝප්පයක් හදාගෙන වරෙල්ලා. ගෙදරම රෑන ඉන්නේ. කෝපි කෝප්පයක් හදාගෙන වරෙල්ලා. ඒ වරෙල්ලා, උඹ, බොලා ඒ වගේ වචන යොදාගත්තේ ඒ කාලේ ගැමියෝ මේ ආදරය ප්‍රකාශනය කරන්න. මේව තමයි ව්‍යවහාර බස කියලා කියන්නේ. මේ වචන භාවිතය තුල පැහැදිලිව ප්‍රකාශ වෙන්නේ වෙන මොකක්වත් නෙමේ. ඔවුන්ගේ පෞල් බැඳීම නේද? අඹුසැමි යුවලක් අතර තිබුණු බැඳීම. බලන්නකො භාෂාව කතාව මතු කරනවා. මුළු කතාවම පාඨකයා ළඟට අරගෙන යනවා. ඊළඟ එක වර්ණනාත්මක භාෂාව භාවිතය. අමතක නොවන තැන් තියෙනවා අපිට කතාවේ. ඒ තැන් ඇයි අපිට අමතක නොවන්නේ? ඒකට හේතුව තමයි වර්ණනාත්මකව භාෂාව භාවිත කර තිබීම. ඔබට මතක ඇති වතුරමල පිළිබඳව කතාකරුවගේ වර්ණනාව. වතුරමල බෙහෙවින් පියකරුය. නිර්ලෝභීව වචන භාවිත කරලා තියෙනවා. වටේට කවාකාර බැම්මක් බැඳ අන්න චිත්ත රූප ගැන්වෙනවා නේද? ඒ වර්ණනාත්මක භාෂාවේ තියෙන විශේෂත්වය තමයි චිත්ත රූපාවලියක් පාඨකයට මවාලනවා. කවාකාර බැම්මක් බැඳ පොකුණක් තනා තිබේ. එහි නිලට නිලේ ජලය පිරීලාය. මෙවුන් නැද්ද? නිලට නිලේ ජලය පිරීලාය. පුංචි අතිශයෝක්තියකුත් නැතුවා නොවේ. සමහර වර්ණනාත්මක තැන්වලදී නොයසේනම් භාෂාව වර්ණනාත්මකව යොදන අවස්ථාවලදී ඔවගේ අතිශයෝක්ති අවස්ථා භාවිත කරන්න කතාකරු උත්සාහ දරනවා. මීළඟට පුතේ සාමාන්‍ය ගැමි බස භාවිතය. අර කටබස භාවිතයට අමතරව තව කතාව තුළ දකින්න පුළුවන් ගැමි බස භාවිතය. මේ ගැමි බස කියලා කියන්නේ ගම්බද පරිසරය තුලට අනන්‍ය වෙච්ච භාෂා රටාව. අබිලින් උන්නේහි තමන් සතු ඉඩකඩම් වලින් ගොවිතැන්පත් කරගෙන කරදරයක් නොමැතිව ජීවත් වූ තැනැත්තෙකි. උන්නේහි කියන වචනය ඉඩකඩම් වලින් ඉඩම් කඩම් කියලා අපිට නිතර දෙවේලේ ව්‍යවහාර වන යුගල පදයක්. ගොවිතැන්පත් නිතර දෙවේලේ ව්‍යවහාර වන යුගල පදයක්. මේ වගේ පද 1 2 3ක් කතාව තුළට යොදාගත්තොත් ඒ කතාව මොනතරම් අපේ බවක් දැනෙන කතාවක් බවට පත් වෙනවද? එහෙනම් සාමාන්‍ය ගැමි බස භාවිතය බොහෝ දුරට කතාවක් පාඨකයා ළඟට අරගෙන යන්න මහත්සේ ඉවහල් වෙනවා. අබිලින් උන්නේගේ මුවින් පිටවීමට ආවේ අමුතිත්ත කුණුහරුප වැලකි. නේද? අමුතිත්ත කුණුහරුප වැලක්. එතනින් ඔබට පේනවද අබිලින්ගේ හිත සාහසික වුණා. කෝපාවිෂ්ඨ වුණා. නේද? ඒ සාහසික බව, කෝපාවිෂ්ඨ බව ප්‍රකාශ වෙන පරිදි අමුතිත්ත කුණුහරුප කියන මේ ගැමි බස භාවිත කළා. අර අව්‍යාජව භාෂාව යොදාගෙන තිබෙන ආකාරය තමයි මේ අනුව අපට පැහැදිලි වෙන්නේ. ඊළඟට දරුවනේ ලේඛන රීතිය හා භාෂණ රීතිය. ලේඛන රීතිය කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි ලියනු ලබන රීතිය. උක්තේ කර්මයේ ආඛ්‍යාතය ගැළපෙන ආකාරයට භාෂාව භාවිත කිරීම ලේඛන රීතියයි. සමහර වෙලාවට අර සංවාද අතරේ කතාවේ තියෙනව දරුවනේ වාර්තා ස්වරූපේ තැන්. අනේ වාර්තා ස්වරූපේ තැන් පාඨකයා ළඟට ගේන්න කතාකරුව යොදා ගන්නවා මේ ලේඛන රීතිය. ඊළඟට දරුවනේ භාෂණ රීතිය. භාෂණ රීතිය කියලා කියන්නේ කතා කිරීම. නේද? අපි උදාහරණයකින්ම ඒක පැහැදිලි කරගනිමු.
ලේඛන රීතියයි භාෂණ රීතිය ඔබට සංසන්දනාත්මකව දකින්න පුළුවන්. අබිලින් උන්නැහේට සිටියේ එකම පුතෙකු පමණි. ඔහුද විවාහයක් කරගෙන ගෙදරම පදිංචි වී සිටි. ඔහුද විවාහයක් කරගෙන ගෙදරම පදිංචි වී සිටි. ඔබට පේනවා මනවින් මේ ලේඛන රීතිය මේ උදාහරණයට අදාළව නේද ආරක්ෂා කරලා තිබෙන බව. ඊළඟ උදාහරණය මම දැන් තේ එකක් බීපු ගමන් ආවේ මට නම් දැන් කෝපි හදන්න එපා. හදන්න එපා කිව්වට හිත යට කෝපි බොන ලොකු ආසාවකුත් තියෙනවා. කතාව කියපු දරුවෝ දන්නවනේ නේද? මම දැන් තේ එකක් බීපු ගමන් ආවේ. මේ බලන්නකෝ. බත් ටිකක් කමුද? කොයි වෙලේකවත් අබිලින් එහෙම ඇහුවද? තේ ටිකක් බොමුද? කෝපි ටිකක් බොමුද? සමහර අය ගෙදෙට්ට ආවට පස්සේ දාලා අහනවා. කන්න බොන්න හිතෙන්නේ නැහැ එහෙම අහද්දි. හැබැයි කිව්වේ මොකද්ද? මේ ඇහුණද? සිරිමාන්න මහත්තයා ඇවිල්ලා කෝපි එකක් හදාගෙන වරෙල්ලා. එහෙමයි කිව්වේ. බොන නොබොන එක සිරිමාන්න මහත්තයාගේ වැඩක්. මුලින් ප්‍රතික්ෂේප කළා. ඒ වුණාට රස කර කර කෝපි එක බිව්වා. නේද දරුවනේ? චිත්ත රූප මැවෙන අවස්ථා බලන්නකෝ. කටබස මේවැ උක්තාක්‍යාත පද සම්බන්ධයක් නේ. નિરાයාසයෙන් පිට වෙන වචන ස්වරූපගත භාෂා රටාවට තමයි කියන්නේ අපි කටබස භාවිතය කියලා. ආයි මං කියන්නම් මම දැන් තේ එකක් බීපු ගමන් ආවේ මට නම් දැන් කෝපි හදන්න එපා. මේ සියලු ලක්ෂණ එකට එකතු වෙලා තමයි කෙටි කතාවක් නිර්මාණය වෙලා තියෙන්නේ. අපි ඊළඟට තවත් වැදගත් ප්‍රවේශයක් ලබන්න සූදානම් වෙන්නේ. ඒ තමයි ඔබ වෙත පවරන ක්‍රියාකාරකම. නේද? පාඩමක් අපි සම්පූර්ණ කළාට පස්සේ මේ පාඩම න්‍යායිකව යම් ආකාරයකට ගොනු කරලා දක්වන්න දරුවෝ සූදානම් වෙන්න ඕනි. රසාස්වාදයේ වගේම ඒ න්‍යායික පැත්ත ගොඩක් වැදගත් වෙනවා. බලන්න අද මම ඔබ වෙත ඉදිරිපත් කරන ක්‍රියාකාරකම. මේ පරිසරය හා සම්බන්ධ ක්‍රියාකාරකමක් කෙටි කතාවට අදාළව වතුරමල කෙටි කතාව රසවත් නිර්මාණයක් වීමෙහිලා කෙතරම් දුරට පරිසරය යොදාගෙන ඇත්තේ දැයි සාකච්ඡා කරන්න. වතුරමල කෙටි කතාව රසවත් නිර්මාණයක් වෙන්න පරිසරය මොනතරම් දුරට යොදාගත්තාද කියන කරුණ තමයි ඔබට මතු කරන්න සිදු වෙන්නේ. පුතේ අවස්ථා කිහිපයක්ම ගෙන හැරපාමුකෝ. නේද? එක අවස්ථාවක් තමයි අබිලින් උන්නේහි ගෙදෙට්ට ඇවිදිලා දවස වැඩ නිමා කරලා ගෙදරට ඇවිදිලා නේද? කෝපි කෝප්පයක් බොමින් ඇඟ උණුසුම් කරගෙන බොහොම සතුටින් පසුවන වෙලාව. ඒක හොඳ පරිසර අවස්ථාවක් විදිහට අපි දකිනවා. එතනින් ඊළඟ සන්ධිස්ථානයට ගියොත් නේද? මන් දන්න ඔබේ හිතේ ඊළඟට කැකෑරෙන කරුණ. ඒ තමයි මේ වතුරමල හා සම්බන්ධ අවස්ථාව. බොහොම අපූර්වට අර වතුරමලක ක්‍රියාකාරීත්වය, අර වතුර පෙති තුලින් දෙපසට විසිරෙන ආකාරය නේද? ඒවාත් එක්ක මිනිසුන් ඒකාත්මික වෙලා ඉන්න විදිය. හරි. ඒ වගේම පසකින් රැඳුණු උවැසි උවසියෝ මේ සියලු දෙනාත් එක්ක පන්සලක සිල් සුවඳ වැහෙන ඊටම ගැළපෙන පරිදි මිනිස්සුන්ගේ හැසිරීම් ප්‍රකාශමාන වන ආකාරයට අපේ කතා කරුවා කතාවට පරිසර යොදාගෙන තියෙන බවට උදාහරණ විදියට ගන්න පුළුවන්. ඉපමණක් නෙමෙයි. අපි යනවා කතාවේ අවසාන භාගයට. ඔබට මතකද හාමුදුරුවන් සහ අබිලින් අතර හමුව නේද? අර පාරේ අහක බලාගෙන ගිය අබිලින්ව කතා කරලා ගත්ත කොහාටද? පන්සලට. අබිලින් හාමුදුරුව පිටිපස්සේ සංසුන් නොසන්සුන් මේ හිත් දෙකෙන්ම තමයි ආවේ. එහෙම ඇවිදිලා හාමුදුරුවන්ගේ ආරාධනාවෙන් බෝමළුව ළඟ වාඩි වුණා. නේද? හාමුදුරුවෝ මේක රහසක් නිසා වටපිට බලලා සැකහැර දැනගත්තා කවුරුත් නැති බව. ඒ විතරක් නෙමේ මේ කරුණ හෙළි කළාට පස්සේ අබිලින්ගේ සිත සුවපත් වුණා. ඒ සුවපත් වීම අර පරිසරය යොදාගෙන විවරණය වුණාදෝ කියලත් මට හිතෙනවා. සැලෙන බෝපත්වල හඬ, ඈතින් පේන දාගැබ, ඒ සියල්ල අර පරිසරයක පන්සල් පරිසරයක නිහඬ නිසංසල බව ප්‍රකාශිතයි.
අන්න පරිසරය යොදාගෙන ඇති ආකාරය කවුද? අපේ කෙටි කතා කරුවා. එතකොට මේ සියල්ලත් එක්ක තමයි දරුවනේ කතාව ගලාගෙන ඉන්නේ. මුලදී අපි දැක්කා සංසුන් පරිසරයක්. කතාව අගදී අපි දැක්කා සංසුන් පරිසරයක්. කතාව මැද හරියේදී සංසුන් තැන් වගේම නොසන්සුන් තැන් දැක්කා. ඔබට මතකද එහෙම නොසන්සුන් තැනක්? නේද? මතකද? ඒ තමයි අර වතුර මල කඩා දැමීමේ සිද්ධිය. හරි? ඒක නොසන්සුන් තැනක්. දැන් මිනිස්සෙක් සාමාන්‍යයෙන් ආවේගකාරීව හැසිරෙනකොට දකින්න පුළුවන් හැමදේම පරිසර වර්ණනාව තුල තියෙනවා. වතුර බටේ තලලා දාලා, නෙළුම් මල් පෙති කඩලා දාලා නේද? එතකොට මේ කතාව විකාශනය කරන්න පරිසරය යොදාගත්තා අපේ කෙටි කතා කරුවා. මේ ආකාරයට තමයි පුතේ මේ ක්‍රියාකාරකමට අදාළව ඔබ කරුණු පෙළ ගස්වන්න ඕනි. මතකද? මූලිකම උදාහරණ දෙක විදිහට මම ඔබට ඉදිරිපත් කරන්නේ අර වතුර මල නිර්මාණය වුණාට පස්සේ ඒ සමග ඒකාත්මික වුණු ගැමියන්ගේ හැසිරීම. ඒත් එක්කම අර පෝයදා පන්සලේ තියෙන විචිත්‍රත්වය, ශාන්ත බව නේද? ඒ සියල්ල කතාව තුල මතු කළා. ඒ විතරක් නෙමෙයි. ඊළඟ ප්‍රධානම තැන තමයි සිරිමාන්න මහත්තයා මේ දේ කළා කියලා අබිලින්ට ඒත්තු ගන්වන්න. එහෙම ඒත්තු ගන්වලා අබිලින්ව මේ ඉන්න තත්ත්වයෙන් මුදවගෙන නේද? නැවත පන්සලට එක්කාසු කරගන්න ලොකු හාමුදුරු උත්සාහ දරන මොහොතේ අර පන්සල තුල තියෙන නිහඬ නිසංසල පරිසරය එකතු වුණා මේ කතාවට. අබිලින්ගේ හිතට මනසේ ගැලපුණා. ඈතින් පේන දාගැබාදී මා ඔබට පෙරකී පරිදි ඒ අවස්ථා. එහෙනම් මේ කතාව අපි පටන් ගත්තේ කෙටි කතාව පිළිබඳව මූලික විවරණයක් එක්ක. දරුවන්ට මතක ඇති නේද? කෙටි කතාවේ බිහිවීම සම්බන්ධ කතා කළා. කෙටි කතාවේ අන්වර්ථනාම ගැන කතා කළා. ඒ වගේම කෙටි කතාවේ මූලිකාංගය වන සංක්ෂිප්තභාවය ගැන කතා කළා. ඒත් එකම දරුවනේ මතක් කරන්න ඕනි කෙටි කතාවේ නූතන නොයසේනම් ලාංකික පරිසරය ගැන කතා කළා. අපේ මාටින් වික්‍රමසිංහයන්ගේ නිර්වචනය සිහිපත් කළා. ඒත් එක්කම ජාතක කතා, ජන කතා, කෙටි කතා වලට ඇසුරුණා කියන කාරණාව අපි කතා කළා. ඊට පස්සේ කෙටි කතා ලක්ෂණ, ඒ වගේම නිර්දිෂ්ට කෙටි කතාවේ ප්‍රස්තුතය ගැන අපි කතා කළා. ඒ ප්‍රස්තුතයත් එක්ක අපි කතාවට ආවා ප්‍රධාන චරිත හඳුනගෙන. නේද? ඒ වගේම කතාව තුළ භාෂාව භාවිත වෙලා තිබෙන ආකාරය ගැන අපි හඳුනගත්තා. ඒ වගේම පුතේ කතාව තුළ අපි විඳින රසයක් තියෙනවා. දරුවෝ දන්නවා සහිතස්සේ භාවං සාහිත්‍යය. සාහිත්‍ය යනු සහිත බවයි. සහිත වන්නේ රසේනි. එය දිවට දැනෙන රසයක් නොව හිතට දැනෙන රසයකි. එසේනම් හිතට රසයක් දැනෙන පරිදි වන නිර්මාණ සාහිත්‍ය නිර්මාණයක් වේ. කියවල බලන්න වතුරමල කෙටි කතාව. විටක හාස්‍ය රසය, තව විටක උපහාසය, තව විටක අනුකම්පාව නේද? එහෙම නැත්නම් ශාන්ත රසය, විටක කරුණ රසය මේ කෙටි කතාව පුරාවට මතු වුණා. එසේනම් දරුවනේ මේ කෙටි කතාව සමග අද දවස රසවත් දවසක් බවට පත් වෙන්න ඇති. නැවත මෙවැනිම ගුරුගෙදර වැඩසටහනකින් අපි මුණ ගැසෙන බලාපොරොත්තුවෙන් සමුගන්නවා. ආයුබෝවන්.